අයිබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. අපි අද කතා කරන්න යන්නේ අපි ලෝකයේ මේ වෙනකොට QR කෝඩ් හැම දෙයකටම පාවිච්චි වෙනවා. අපි easy cash එකක් ගත්තත්, ඒ වගේම බැංකුවේ account එකක් ගත්තත්, ඒ වගේම අපි තෙල් ගහන්නත් පාවිච්චි කරන මේ වෙනකොට QR. ඉතින් මේ විදිහට QR ලෝකෙ ගොඩක් පාවිච්චි වෙද්දි මේ ටෙක්නොලොජි එක ගොඩක් දියුණු වෙගෙන යනකොට මේ QR කියන සිස්ටම් එක අපි ගොඩක් පාවිච්චි කරනවා. ඉතින් මේ QR කියන එක පාවිච්චි කළාට අපි අපිට QR එකක් හදාගන්න ගොඩක් වෙලාවට දන්නේ නැහැ. ඉතින් ඒ දන්නේ නැති අය වෙනුවෙන් අපි කොහොමද අපේ Facebook page එකට, එහෙම නැත්නම් අපේ website එකට, එහෙම නැත්නම් අපේ WhatsApp ගිණුමට මේ වගේ අපේ තියෙන ඕනෙම link එකකට, ඕනෙම ගිණුමකට කොහොමද අපි අපිම QR එකක් හදාගන්න කියන එක ගැන. ඉතින් මේකට කතා කරන්න කලින් ඔයා අපේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම bell icon එක click කරලා all කියන සලකුණ ඔබලා තිබුණොත් විතරයි ඔයාලට අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන්ම notification එක ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. අපි ඇවිල්ලා ඉන්නවා Wave QR code කියන වෙබ්සයිට් එකට. ඉතින් මේ වෙබ්සයිට් එකට යන URL එක ඔයගලන්ට පහළ description එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම පළවෙනි කමෙන්ට් එකත් මම පින් කරලා තියෙනවා. ඉතින් ඔයගලන්ට ඒක භාවිතා කරලා ඔයගලන්ට පුළුවන් මේ link එකට එන්න. එහෙම නැත්නම් Wave QR code කියලා ප්‍රිසර්ච් එකක් දාන්න. දාලා ඉවරලා ඔයගලන්ට පුළුවන් මේ උඩින්ම එන Wave QR code කියන site එකට යන්න. ඉතින් මෙන්න මේ site එකේ මෙන්න මෙතන click කරන්න. හරි. මේ විදිහට ඇවිල්ලා ඔයාලට පුළුවන් මෙතන generate QR code කියන option එකට යන්න. ඉතින් මෙන්න මෙතන ලස්සනට මේගොල්ලෝ හදලා තියෙනවා මෙනු එකක්. ඉතින් මෙතන පොඩි QR code ටිකක් ලොකුට තියෙනවා. ඉතින් මේ වගේම option ටිකක් තියෙනවා. ඉතින් පළවෙනි එක text, ඊට පස්සේ URL, ඊට පස්සේ phone, SMS, email, WhatsApp, FaceTime, location, Wi-Fi, event, crypto, Vcard, PayPal. ඉතින් මේ විදියට ගොඩක් දේවල් වලට QR code මේ විදි හදන්න මේ වෙබ්සයිට් එක කරා ඔයගොල්ලන්ට පුළුවන් වෙනවා ඔන්ලයින්ම. පහසුවෙන් විනාඩි 5ක්වත් යන්නේ නැහැ. ඉතාලම පහසුවෙන් හදන්න පුළුවන්. ඉතින් Tamanට හදන්න ඕන එක WhatsApp එකක්ද, එහෙම නැත්නම් email එකකටද, එහෙම නැත්නම් අපිට SMS එකක් යවන්න QR code එකක් හදන්න ඕනේ. එහෙම නැත්නම් මොකක් හරි URL එකක් දාන්නද හදන්න ඕනේ. ඉතින් මේ විදිහට තමන්ගේ අවශ්‍යතාවය මත ඔයගොල්ලෝ ඕන එක අවශ්‍ය එක උඩ ක්ලික් කරන්න. මේ වෙනකොට මම හදන්න බලාපොරොත්තු වෙන URL එක උඩ. ඉතින් මම මේ විදිහට URL කියනකොට ක්ලික් කරගන්නවා. ඊට පස්සේ අපිට මෙතන URL එකක් අපි දෙන්න ඕනේ. අපිට අවශ්‍ය කරන URL එක copy කරලා ගෙනත් දෙන්න ඕනේ. මම මේ වෙනකොට තෝරගෙන ඉන්නවා Flashnet Express Facebook page එක. ඉතින් මේ page එකට ගිහිල්ලා page එකේ home page එකේ URL එක මේ විදිහට copy කරගන්නවා. copy කරගෙන අපි මෙතනට ඇවිල්ලා මේ URL එක ලබා දෙනවා. ඉතින් මේ විදිහට ලබා දුන්නා. ඊට පස්සේ අපිට මෙතන branding ඒ වගේම colors options ටිකක් කීපයක් තියෙනවා. ඉතින් ඒවා අපිට අවශ්‍ය නැහැ. මේ විදිහේ QR code එක සැකසීලා තියෙන්නේ අපිට තියෙන්නේ ඉතාමත් පහසුවෙන්ම තප්පර ගණක් ඇතුළත මෙතන download කියන option එකෙන් download කරගන්න හරි නැත්නම් මෙතනින් print කරගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට download කරගන්න පුළුවන්. මේ විදිහට අපිට පුළුවන් JPG එකක් විදියට, ඒ වගේම PNG එකක් විදියට, SVG එකක් විදියට, WEBP එකක් විදියට අවශ්‍ය විදියට අපිට අවශ්‍ය ෆෝමැට් එකෙන් මේක ගන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් print කියන option එකෙන් කෙලින්ම print කරගන්නත් පුළුවන් QR code එක අපි හදාගත්ත. ඊළඟට අපි මේ phone කියන option එකට යනවා. phone කියන option එකෙන් කොහොමද හදාගන්නේ? අපි මෙතනට අපි account එකක් දෙන්න හදන්නේ. ඉතින් මෙතනට අපි මෙතන URL එකෙන් හදාගත්තා. ඉතින් ඊළඟට මේ phone කියන option එකෙන් කොහොමද phone number එකක් දීලා හදාගන්නේ? මම මෙහෙම phone number එක දෙනවා Flashnet Express එකේ. හරි. Flashnet Express එකේ phone number එක දුන්නා. ඉතින් මෙතනට මේ +94 කියලා දෙනවා නම් වඩාත් හොඳයි. මේක ලංකාවේ වෙබ්සයිට් එකක් නොවන නිසා පහසුවෙන් හඳුනා ගන්න. මෙන්න මේ විදිහට ඕගලන්ට දීලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඕගලන්ට පුළුවන් SMS කියන option එකට යන්න. SMS කියන option එකට ගිහිල්ලා ඕගලන්ට පුළුවන් අවශ්‍ය නම්බරේ මෙතනට දෙන්න. ඔයාලට අවශ්‍ය නම්බරේ දෙන්න. ඒ වගේම මෙතන මෙසේජ් එකක් ටයිප් කරගන්නත් පහසුවෙන්ම පුළුවන්. ඊට පස්සේ මෙතනින් auto generate වෙනවා. අර ඉස්සෙල්ලා විදිහටම download කරගන්න තමයි තියෙන්නේ. ඊළඟට email එකකට දෙන්නත් පුළුවන්. ඉතින් අපේ email එකක් Flashnet Express එකේ email එක දාගමු. ඉතින්
මේ විදියට මේ ටික ෆිල් කරලා සබ්ජෙක්ට් එකක් දාලා මෙසේජ් එක දාලා ඊමේල් එකක් ලින්ක් කරගන්නත් මේ විදියට ඊමේල් එකට QR කෝඩ් එකක් හදා ගන්න පුළුවන්. ඒ වගේ ලොකේෂන් එකට ඒ වගේම Wi-Fi එකකට QR කෝඩ් එකක් හදා ගන්නත් අපිට අවස්ථාව තියෙනවා. ඉතින් මේ විදියට ඕගොල්ලන්ට මේ වෙබ්සයිට් එක භාවිතා කරලා QR කෝඩ් හදා ගන්න පුළුවන්. ඉතින් අද කතා කරේ කොහොමද අපේ වෙබ්සයිට් එකට කොහොමද අපේ Facebook page එකට WhatsApp එකකට කොහොමද අපි QR කෝඩ් එකක් හදාගන්නේ කියන එක ගැන. ඉතින් මේ වගේ වීඩියෝ හැමදාම බලන්න මොබයිල් ටෙක් YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපේ WhatsApp group එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේ මේ දවස්වල HTML series එකක් යනවා. ඒකත් එක්ක ඔයගොල්ලන්ට එකතු වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ නංගිලා මල්ලිලාට share කරන්න පුළුවන්. ඒ වගේම අයියලා අක්කලා ඉන්නවා නම් ඒගොල්ලන්ට මේ HTML series එක share කරන්න පුළුවන්. live කරනවා. ඉතින් ඒ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් මේ channel එකත් එක්ක දිගින් දිගටම රැඳිලා ඉන්න. ඉස්සරහට ගොඩක් වැඩ වෙන්න තියෙනවා. ඉතින් ඒ වීඩියෝ ටිකත් ඉක්මනටම දානවා. ඉතින් ඒ හින්දා රැඳිලා ඉන්න. එහෙනම් අදට ගිහින් ගන්න ඔයගොල්ලන්ට සුබ දවසක්.